ගරු විදුහල්පතිවරුනි, අධ්‍යාපන විශේෂඥවරුනි, අංශභාර ගුරුවරුනි, ඔබේ පාසලේ ශිෂ්‍ය ශිෂ්‍යාවන්ගේ මූලික තොරතුරු වල ඉඳන් අධ්‍යාපන විශ්ලේෂණ වාර්තා දක්වාම මොනයම් තොරතුරක් සොයාගන්න උත්සාහ කළත් ෆයිල් පෙරළ පෙරළ රාක්ක අවුස්ස අවුස්ස කාලයත් නාස්ති කරගෙන ගොඩක් මහන්සි වෙන්න සිද්ධ වෙනව නේද? එම තොරතුරු නැවත නැවත සොයාගන්න විශාල පරිශ්‍රමයක් දරන්න වෙනව නේද? මේකට විසඳුමක් විදිහට දැනට ශ්‍රී ලංකාවේ වැඩිම ජාතික පාසල්, පෞද්ගලික පාසල් සහ අධ්‍යාපන ආයතන භාවිතා කරන අධ්‍යාපනික මෘදුකාංග නිපදවන දැවැන්තම ආයතනයක් වන බ්ලූ ස්මාර්ට් වෙතින් පාසල් කළමනාකරණ තොරතුරු පද්ධතියක්. ඒ කියන්නේ ස්කූල් මැනේජ්මන්ට් සිස්ටම් එකක් හඳුන්වා දීලා තිබෙනවා. එය දීර්ඝකාලීන පරීක්ෂණ සහ භාවිතා තුළින් පාසලක් තුළ ඇතිවන ගැටලු නිරාකරණය සඳහාම වෙන් වූ මෘදුකාංගයක් වීම සුවිශේෂී කරුණක්. මෙමගින් විදුහල්පතිවරුන්ට අවශ්‍ය සියලුම දත්ත වාර්තා, විශ්ලේෂණ වාර්තා, දත්ත සාරාංශ ලබා ගැනීමට අධ්‍යාපන අමාත්‍යාංශයේ කොට්ඨාස අධ්‍යාපන ආයතන වලින් යොමු කරනු ලබන තොරතුරු නිවැරදිව දැන ගැනීමට, ප්‍රගති වාර්තා, සැසඳීම් වාර්තා ඉක්මනින් පැහැදිලිව බලා ගැනීමට, අංශ ප්‍රධානීන්, පන්ති භාර ගුරුවරුන්, විෂය භාර ගුරුවරුන්ට අවශ්‍ය අධ්‍යාපනික වාර්තා ලබා ගැනීමට, දරුවන්ගේ දිනපතා පැමිණීම පිළිබඳ පණිවිඩ දෙමව්පියන්ට යොමු කිරීමට, මුදල් ගෙවීම පිළිබඳ තොරතුරු සිහි කැඳවීමට, පාසල මගින් නිකුත් කරන සියලුම දැන්වීම් ඉක්මනින් දැනුම් දීමට, දරුවන්ගේ මූලික තොරතුරු, දෙමව්පිය තොරතුරු ඉක්මනින් සොයා ගැනීමට, පන්ති නායක, ශිෂ්‍ය නායක සහ පාසල් සංගම් නිලතල පිළිබඳ තොරතුරු දැන ගැනීමට, දරුවා සහභාගී වූ තරඟ පිළිබඳව ජයග්‍රහණ පිළිබඳව තොරතුරු දැන ගැනීමට, පාසලේ වියදම් අඩු කරගන්න, සුරක්ෂිත පරිසරයක් වෙනුවෙන් බැහැරවන කඩදාසි අවම කරන්න, 100%ක්ම පරිසර හිතකාමී කඩදාසි භාවිතා නොකරන අතිනවීන පාසල් කළමනාකරණ තොරතුරු පද්ධතියක් වන බ්ලූ ස්මාර්ට් ස්කූල් සමග ඔබේ පාසලේත් පාසලේ දරුවන්ගේත් ජය මංපෙත් විවර කරන්න.